ආයුබෝවන්, සුබ අලුත් අවුරුද්දක් වේවා. ආදරණීය නංගි මල්ලි, 2024 අපොස උසස් පෙළ විභාගය ලියූ ඔබ හැමදෙනාම මේ මොහොත වෙනකොට බලාපොරොත්තු වෙන් ඉන්නේ කොයි මොහොතේ මොන වෙලාවක උසස් පෙළ ඔබේ විභාග ප්‍රතිඵලය නිකුත් වේවිද කියන අදහසින්. එහෙම නේද? ඉතින් ඔන්න ඒ පිළිබඳව අපට ලැබුණු නිල තොරතුරක් පිළිබඳව මේ මතක් කරන්නයි අපි හදන්නේ. ඉතින් ඔබට මතක් කරන්න ඕන, වසර ගණනාවක් පුරා ඕනෑම විභාගයක ප්‍රතිඵල නිකුත් වූ වෙකසින්ම ප්‍රථමයෙන් ඒ බව ඔබව දැනුවත් කළ අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න කියලා. උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල අප්‍රේල් මස 20 වනදායින් පසු නිකුත් කරන බව විභාග දෙපාර්තමේන්තුව පවසනවා. අප්‍රේල් 20 වෙනිදාට පෙර ප්‍රතිඵල නිකුත් කිරීමට සැලසුම් කර තිබුණද ප්‍රායෝගික ගැටලු කිහිපයක් හේතුවෙන් ප්‍රතිඵල නිකුත් කළ හැක්කේ 20 වනදායින් පසුව බවටයි විභාග දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කළේ. ප්‍රතිඵල නිකුත් වූ විගසින්ම දැනගන්න දැන්ම අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.